ගායකයෝ ලක්ෂ ගණනින් අය කරන හැටි මෙන්න. උඩින්ම ඉන්නේ ශිහාන් මිහිරංග. මෙන්න ඒ ලිස්ට් එක. මැදිරිගිරිය ප්‍රදේශයේ සංගීත ප්‍රසංගයකදී පසුගියදා ඇති වූ සිදුවීමක් සමග නව පරපුරේ ගායන තරු ප්‍රසංගය සඳහා අය කරනු ලබන මිල ගණන් සම්බන්ධයෙන් සමාජ මාධ්‍යයේ දැඩි කතාබහක් ඇතිව තිබෙනවා. ඒ පිළිබඳව ප්‍රසංග සංවිධායකවරයෙක් වන රොෂාන් නානායක්කාර සහ චමුදිත සමරවික්‍රම සමග කළ කතාබහකදී අදහස් දක්වා තිබුණු ආකාරය මෙලෙසිනි. එහිදී ඔවුන් සඳහන් කර තිබුණේ මිනුවන්ගොඩ ප්‍රදේශයේ පෙබරවාරි මාසයේ සංවිධානය කළ එක් ප්‍රසංගයකදී තාරුණ්‍ය සිහින තරුව ශිහාන් මිහිරංග ලක්ෂ 15ක මුදලක් සහ හදවතේ ගායකයා චාමර වීරසිංහ ලක්ෂ 13ක්ද හනා සහ ෂපා 3,50,000ක්ද වස්ති 8,50,000ක්ද ශාන් පුතා 2,50,000ක්ද සෙන්ටර් ගේට් 5,50,000ක් වන ලෙස අය කිරීම් කර ඇති බවට පෙන්වා දී තිබෙනවා. ගායන තරු කොතරම් මිල අධිකද කියා පෙන්නුම් කර ඇති බව මෙයින් අපට පෙනී යනවා. මෙවැනි නව තොරතුරු දැනගන්න හිත් ටීවී අප සමගම රැඳෙන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.